දැන් මං ගෙනාවේ ඔයාලට අතට පොඩි ගානක් දීලා මිලදී ගන්න පුළුවන් Nissan Bluebird මෝටර රථයක් ගැන විස්තර. මේක 65 නම්බර් 1500 cc එන්ජින් ධාරිතාවක් සහිත Nissan Bluebird මෝටර රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක ඩීසල්. මෝටර රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේ මෝටර රථේ බොඩි කන්ඩිෂන් ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේක ඉන්ටීරියර් කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ තියෙනවා වගේම මේක එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා කියලත් අපිට දැනගන්න ලැබුණා. අයිතිකරු මේ මෝටර රථේ විකුණන්නේ මුදල් හදිස්සියක් නිසයි කියලා තමයි අපිට අයිතිකරු දැනුම් දුන්නේ. ඒ වගේම මේ මෝටර රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. ඔයාලට මේ මෝටර රථය අතර 380,000ක් දීලා ඉතිරිය රුපියල් 33,000 ගානේ වාරික 23කින් ගෙවාගෙන යන්න මිලදී ගන්න පුළුවන්. ඒ වගේම වාරික 5ක් කැරියස් තියෙනවා කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. ඔයාලත් කැමති නම් මේ මෝටර රථේ මිලදී ගන්න 077 62 51 948 කියන දුරකථන අංකයෙන් මෝටර රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.